type කරන්න local host. යන්න බලන්න ඊමයින් පෝර්ටල් එකේ උඩ mouse එකේ මැද බටන් එක ඔබට. එතකොට වෙනම ටැබ් එකකින් open. mouse wheel එක. හරි. ඊමයින් පෝර්ටල් එකයි student management system එකක් තියෙනවා. එකම open වෙනවා. දැන් ඔයාට ඕනේ domain name එකක් local domain name එකක් හදාගන්නයි ඕනේ. අපි HTTP XAMPP එකට ගිහින් XAMPP folder එකේ Apache folder එකට යන්න. නෑ file manager. file explorer එකේ ගිහින් XAMPP folder එක ඇතුලේ තියෙන Apache කියලා තියෙන folder එක. Apache folder එකේ යන්න config extra එක extra එක. ඒකේ යන්න පුතා vhost කියන එකට. vhost. හරි. දැන් ඕක ඔතන තියාගෙන edit කරන්න බෑ. හේතුව තමයි මේ Windows 32 නැත්නම් C එකේ තියෙන ෆයිල් ගොඩක් වෙලාවට system files. කියන්නේ system එකේ වැඩවලට ඕන වෙන files. එතකොට යා ඔතන තියාගෙනම ওই ෆයිල් එක edit කරන්න දෙන්නේ නැහැ. එතකොට අපිට කරන්න තියෙන්නේ ওই ෆයිල් එක වෙන තැනකට copy කරගන්න. desktop එකට වගේ copy කරගන්න. copy කරගෙන desktop එකේ තියෙන ෆයිල් එක right click කරලා visual code එකකින් open කරගන්න. අපි ඔය local domain එකක් හදනවා කියලා කියන්නේ computer එකේ නිකන් ඇතුලේ තව virtual server එකක් හදනවා වගේ තමයි. servers වෙනම virtual servers හදනවා වගේ තමයි. අපි කියන virtual host කියලා. දැන් අපි මේ virtual host එකක් හදන්න යන්නේ. අපි මේ edit කරන්නේ hypertext transfer protocol daemon කියන ෆයිල් එක. D කියන්නේ daemon කියන. vhost virtual host ෆයිල් එකේ configuration ෆයිල් එක තමයි මේ edit කරන්නේ. scroll down කරන්න. scroll down කරලා ඔය අන්තිමටම තියෙන 36 ඉඳන් 42 කියන line set එක copy කරලා තියෙන නේ ඔය. අනේ ඒ line set එක copy කරලා එකම එක තමයි තියෙන්නේ copy කරලා roll up කරලා paste කරන්න 43 ඇරලා paste හරි දැන් පුතා ඔය දෙකේම අපි comments අයින් කරමු මෙන්න මේ වගේ විතරයි 36 line එකේ comment එක අයින් කරමු මේ configuration file වල comment දාන්නේ ඉස්සරහට hash දෙකක් දෙන්න comment එක අයින් කරනවා කියන්නේ hash දෙක අයින් 36 අයින් කරන්න 42 අයින් කරන්න ඊපස්සේ server name එක අයින් කරන්න document root එක අයින් කරන්න. මේ දෙක විතරයි අපිට අනිත් ඒවා මේ comment විදිහටම තිබ්බට කමක් document root server name. එතකොට අපි ඔතන server name කියන එකට දෙන්න ඕනේ අපේ local domain name එක. example එකකදී domain name එක කියනවා මොකක්ද කියලා දාන්න. මේක explain කරන්න නැහැ. කවුද කාටරි මතක් කරගන්න ඕනද domain name එකක් කියන්නේ මොකක්ද කියන එක? දැන් හැමෝම දන්නවා. ප්‍රසයක් කියන්නේ. හරි. ඔතන අපි දෙන්නේ domain name එක server name එක විදිහට. අපේ අනිවාර්යෙන් තියෙන්න ඕන domain name එකක් තමයි local host කියන එක. මොකද local host කියලා type කරාම අපි යන්නේ පෙයොතේ. එහෙනම් අපි මුලින් දෙමු server name එකේ local host කියලා. dummy host2 example.com කියන එක අයින් කරලා ඒ වෙනකොට local host කියලා type කරමු.
local host. දැන් අපි document root කියලා කියන්නේ පුතා මේ server name එක අපි කියවනේ මේ local domain එකක් හදනවා කියලා කියන්නේ වෙනම virtual server එකක් හදනවා. ඒ server එකේ නම තමයි අපි ඔය දුන්නේ. එතකොට දැන් අපි ඊළඟට document root කියන එකේ දෙන්න ඕනේ. මේ server එකේ නම type කරපු ගමන් යන්න ඕනේ folder එක මොකක්ද? root folder එක මොකක්ද කියලා දෙන්න ඕනේ. දැන් අපි local host කියලා type කරපු ගමන් කොතැනද යන්න ඕනේ බලන්න. ගන්න file explorer එක අප යන්න htdocs folder එක ඇතුළට. normally නම් යන්න ඕනේ htdocs folder එක ඇතුළට තමයි. දැන් local host කියලා type කරපුවම මෙන්න මේකේ තියෙන ඔක්කොම ටික පෙන්නනවා. මේකේ තියෙන මේ ඔක්කොම ටික පෙන්නන්න ඕනේ. දැන් ඔයාගේ ඇත්තට මේකේ තියෙන ටිකනේ පෙන්නන්න ඕනේ. එහෙනම් අපි මෙන්න මේ path එක copy කරමු. උඩ click කරලා මෙන්න මේ උඩ තියෙන path එක copy කරමු. htdocs copy කරලා මෙතන document root කියන තැන තියෙන එක වෙනුවට ඔයා දැන් ඔය copy කරගත්ත එක දාන්න. එතකොට මොකද වෙන්නේ පුතා local host කියලා type කරාම එයා යනවා මෙන්න මේ folder එකට. මේක තමයි එතකොට මේ server එකේ document root එක. මේක default එක තියෙනවා. දැන් අපි අලුත් එකක් හදමු. මේ වයින් කරමු. කලින් වගේම 47 50 කමෙන්ට් type කරන්න. document root එකේ server name එකේ කමෙන්ට් type කරමු. යට ගත්තා එක. මොකද virtual host එක පටන් ගත්තා නම් ඉවර කරන්නත් ඒක ඉවර කරන එකෙත් ඉවර කරන tag එකෙත් කමෙන්ට් එක අයින් කරන්න. දැන් මෙතන ඔයා tag එකක් open කරා නම් ඒ tag එක close කරන්නත් එපා. එහෙනම් අනිවාර්යෙන් මේ 50 කියන එක uncomment කරන්න ඕනේ. මොකද මේක opening tag එක. මේ අපි HTML basic ඉගෙන ගත්තා. මේක closing tag එක. මේක closing tag එක. නම් tag එකක් open කරලා closing tag එකක් තියෙන්න ඕනේ. ඒ නිසා ඒක uncomment කරන්න. දැන් මෙතන server name එක වෙනුවට මොකක් හරි නමක් දෙන්න. emineportal.com. ඒක නේද අපි දුන්නේ? අභිෂේක් සබේෂ් ඒක නේද අපි local domain name. අපි හදන එකේ. emine.portal. දැන් පුතා document root එක විදිහට ඔය htdocs කියන folder එක ඇතුලේ තියෙන emine folder කියන එකට ගිහිල්ලා path එක ගන්න. යන්න ඔය folder එක ඇතුලේ emine portal. දැන් පුතා මේ emine portal කියන folder එකේ path එක copy කරගන්න. දැන් මේ path එක දාන්න අතේ. දැන් save කරන්න. දැන් save කරලා visual code එකත් close කරලා අර desktop එකේ දැන් අපි edit කරපු file එක තිබ්බේ. ඒක පුතා දාන්න අපේ folder එකට. මොකද අපේ folder එක XAMPP එකට යන්නේ. කියන්නේ තිබ්බ folder එක. කලින් මේක තිබ්බ තැන. XAMPP එකේ Apache කියන folder එකේ config කියන folder එකේ extra කියන folder එකේ මෙන්න මේක වෙනුවට දැන් අර අපි edit කරපු එක දාන්න ඕනේ. කෙලින්ම මේක copy කරගන්න. මෙතන paste කරන්න. මෙතන cut කරලාම paste කරන්න. ආයෙක දෙන්න ඕනේ නැහැ. desktop එකට එහෙම file එකක් ඕනේ නැහැ. අපි ඔක edit කරන්න නේ ගත්තා. කෙලින්ම cut කරලාම දාන්න. control x control replace. ඔන්න අපි Apache පැත්තෙන් කියන Apache server එක පැත්තෙන් settings හදනවා. අපි server එකට කිව්වා virtual server එකක් හදනවා කියලා කිව්වා. අපි virtual server එකක් virtual host එකක් හදනවා. දැන් පුතා Windows පැත්තෙන් Windows එකකට කියන්න ඕනේ මචං Windows emine.portal.lk කියලා type කරාම උඹ මෙන්න මේකට යන්න ඕනේ කියලා Windows එකටත් කියන්න. තාම වැඩ කරන්නේ නැහැ බලන්න. browser එකට ගිහින් බලන්න තාම වැඩ කරන්නේ. ඒක අපි Windows එක හදාගන්නේ. Windows එක දන්නේ නැහැ මේ type කරාම මොකක්ද යන්නේ කියලා. can't reach කියලා. එයා දන්නේ නැහැ මේක type කරාම කොතෙන්ද යන්නේ. ඒ නිසා අපි Windows එකේ settings හදමු. යන්නකෝ C එක ඇතුළට local disk C. C
C එකේ යන්න Windows folder එකට. Windows folder එකේ යන්න System 32. System 32. ඒකේ යන්න etc කියලා folder drivers කියලා folder එකක් තියෙන්නේ. drivers කියන්නේ system එකේ තියෙන Windows එකට අදාළ ෆයිල් එකක් අපි මේ හොයන්නේ. ඒ වගේම system 32 කියන එකේ තමයි පුතා Windows කියන operating system එකේ තියෙන main configurations files ටික තියෙන්නේ. system 32 එක තමයි most important folder එක. අපි computer එකේ තියෙන වැඩියෙන්ම වටින folder එක තමයි system 32 කියලා කියන්නේ. ඒකට ඒ folder එකට ගියා අපි. ඒ folder එකේ drivers කියන folder එක. ඒකද මේක drive එකක් computer එකේ මොන හරි දෙයක් drive කරන්න. එහෙම නැත්නම් මොන හරි දෙයක් run කරන්න ඕන වෙන ෆයිල් එකක් තමයි අපි මේ edit කරන්න යන්නේ. ඉන්ටර්නෙට් එකේ browser එක මොන හරි නමක් type කරාම කොතෙන්ද ඒක drive කරන්න ඕනේ. කොතෙන්ද ඒ නම type කරාම යන්න ඕනේ කියන එක හදන්න යන්නේ. එහෙනම් අපි යන්න ඕනේ drivers කියන folder එකට. drivers කියන folder එකේ etc කියන්නේ etc කියන අමතර දේවල්. සාමාන්‍යයෙන් ඔය English US කියලා තියෙනවා UNDF. අපි එතනින් යන්න ඕනේ etc කියන folder එකට. etc කියන folder එකේ තියෙන පුතා host කියලා ෆයිල් එකක්. ඒකත් කලින් වගේමයි ඔතන තියාගෙන edit කරන්න බෑ. ඒ නිසා ඔය ෆයිල් එක copy කරගෙන ගන්න කොහෙද desktop එකට දාගන්න ලේසි. desktop එකට copy කරගෙන edit කරන්න ගන්න. right click කරලා open with visual. scroll down කරන්න බලන්න. දැන් ඔයාලට මේ එක එක ඒවා පේනවා ඇති. මේ එක එක softwares වලින් තමයි මේ ෆයිල් එක edit කරලා තියෙන්නේ. example එකක් විදියට මේ ගොඩක් වෙලාවට මේ crack ඔයා use කරපු crack softwares වලින් තමයි මේ ෆයිල් එක edit කරලා තියෙන්නේ. JetBrains කියන්නේ මේ ID එක. මේක ඔයා crack එකක් use කරන්නේ. ඔව්. එතකොට මේ ගොඩාක් ඒවා මේ තියෙන crack use කරාම එයා ඉන්ටර්නෙට් එක ඇක්සස් කරන්නේ නැහැ. අපි හිතමු දැන් JetBrains කියන software එකෙන් account.jetbrains.com කියනකොට එයාගේ ඇත්තටම ඒ JetBrains එයාලගේ site එක තමයි ඇක්සස් කරන්න ඕනේ. මෙයා හදලා තියෙනවා මේ නම type කරාම නැත්නම් මේ domain name එක type කරාම එයාලගේ ඇත්ත servers වලට යන්නේ නැහැ. අපේ එකටමයි එන්නේ. 0.0.0 කියන්නේ අපේ server එකටමයි එන්නේ. එතකොට activate ද කියලා බලන්න විදිහක් නැහැ. මොකද මෙයා මේකට යන හැම සැරේකම අපේ කම්පියුටර් එකටමයි එන්නේ. එතකොට එයා අපේ කම්පියුටර් එකෙන් කියනවා මේක active. එතකොට එයා හිතනවා ඇත්තටම ඔයාගේ software එක active. මොකද හේතුව? මෙයා ඇත්තටම මේ JetBrains කියන එයාලගේ company නැත්නම් එයාලගේ website එකට ගිහින් check කරලා බලන්නේ නැහැ. දැන් මේ ෆයිල් එක edit කරලා තියෙනවා යා මොනවා වෙන්නද? ඒ website එකට යනකොට අපේ කම්පියුටර් එකටම ආපහු redirect වෙනවා. එයා ඇත්තට මේ website එකට යන්නේ නැහැ. ඒ වෙනුවට අපේ කම්පියුටර් එකටම ආපහු redirect වෙනවා. එතකොට එයාට activate ද නැද්ද කියලා හොයාගන්න බෑ. අපේ කම්පියුටර් එකෙන් activate කිව්වොත් එයා හිතනවා මේක ඇත්තටම activate කියලා. කවුද කෙවින්නේ කොහොමද software එකක් activate වෙන්නේ කියන කතාව පැහැදිලිද? ඔව් සර්. ඒවත් මෙතන ඕන මේ අනිත් ඒවා අයින් කරන්න පුළුවන් මේවා activate කරපු සැරේට මේ ෆයිල් එක edit කරලා තියෙනවා. 1 2 3 මේ එකක් තිබ්බනම් ඇති. කොහොම අයින් කරොත් සමහරක් විට මොනවා හරි ඔයා activate කරපු එකක් වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. දෙක තියෙනවා ඕනනම් අයින් කරන්න පුළුවන්. හරි. අපි පුතා මෙන්න මේ 21 ලයින් එක මෙතන ක්ලික් කරලා ස්පේස් දෙක තුනක් හදාගන්න. ක්ලික් කළා. දැන් මෙන්න මේ 20යි 21යි කියන ලයින්ස් දෙක කොපි කරගන්න. 20යි 21 කොපි කරගන්න ලයින්ස් දෙක. ඊට පස්සේ 22 ලයින් එකේ ඉස්තනක් තියලා 23 එක පේස්ට් කරන්න. තව ලයින් එකක් ඉස්තනක් තියලා ආයෙත් පේස්ට් කරන්න. දෙකක්.
දැන් පුතා මේකේ 23 24යි 26 27යි දෙකේ කමෙන්ට් ටයිප් කරන්න. හරි මේ ෆයිල් එකේ කමෙන්ට් දාලා තියෙන එක හැෂ්. configuration කලින් ෆයිල් එකේ එක හැෂ් දෙකයි මේක එක හැෂ්. දැන් පළවෙනි එක local host තමයි අපිට ඕනේ. දෙවෙනි එකේ local host වෙනුවට දාන්න emine.portal.lk. එතකොට යා emine.portal.lk කියන එක ටයිප් කරා අපේ local host එකටමයි යන්නේ. නැත්නම් අපේ server අපේ Apache server එකටමයි අරගෙන යන්නේ. දෙවෙනි එකත් මාරු කරන්න local host තියෙන එක emine.portal.lk. එතකොට අපේ local server එකේ IP එක තමයි නැත්නම් අපේ home IP එක. අපේ server එකේ IP එක තමයි අපි කියනවා මේකට IPv4 IP එක කියලා. IPv4 address. මේ යට තියෙන්නේ .4.1 කියන IPv6. කියන අපේ Apache server එකේම නැත්නම් අපේ local host එකේම IPv6 එක. මේ දෙකම change කරන්න. 127 එක change කරන්න ලත් ඕනේ. යට තියෙන එක change කරන්න. මේකත් change කරන්න. කවුද? නවින්දු අර කලින් දවසේ කරපු collision detection algorithm එක තේරුණා? බලුවද ඒක? තේරුණාද? අභිෂේක බලුවද? නෑ. කෙවින් ඔව් සර්. තේරුණාද කොහොමද සිද්ධිය වෙන්නේ කියලා? කෙවින්ට ටිකක් නවිදුලට වඩා තේරෙනවා නේද? නවිදුලට ප්‍රස්තාර එහෙම කරලා නෑලුනේ. තාම 9 වසරේනේ. කෙවින් ප්‍රස්තාර පාඩම එහෙම කරලා තියෙනවනේ මැත්ස් වල. ඔව් සර්. ඒ පාඩම ගැන චූටි අයිඩියා එකක් තියෙනවා නම් ආට ටිකක් හරි තේරෙන්න ඕන. චුට්ටක් හරි තේරෙනවද කොහොමද මේ ඔබ්ජෙක්ට් දෙකක් මේ හැප්පෙන්නේ කොහොමද කියන එක ඩිටෙක්ට් කරගන්න විදිය? ඒ අම්තන් හරි අයිඩියා එකක් තියෙනවා. ඔව්. හරි. දැන් ඔය ෆයිල් එක සේව් කරලා ඩෙස්ක්ටොප් එකේ තියෙන එක ඔරිජිනල් තැනට රිප්ලේස් කරන්න. කට් කරලා Windows එකේ system32 drivers etc. function එක එතකොට කට්. ක්ලෝස් කරන්න. අපි දැන් පුතා server එකේ change එකක් කරා. ඒ නිසා අපි server එක restart කරන්න. ඔක් ක්ලෝස් කරන්න. ක්ලෝස් කරලා Apache XAMPP control panel එක ගන්න. control panel එකේ Apache එක stop කරලා stop වුණාට පස්සේ start කරන්න. stop වුණා. stop කියලා වැටුණාට පස්සේ තමයි stop කරන්න ඕනේ. start කරන්න ඕනේ. MySQL එක ඕනේ නැහැ පුතා. අපි වෙනස් කරේ Apache file එක විතර. ඒක restart කරන්න ඕනේ. අපි Apache server එක restart කරන්න. MySQL එක start කරන්න බලා අපිට database එක ඕනේ. ඒක restart කරන්න ඕනේ නැහැ කියලා කිව්වොත් අපි ඒකේ change එකක් කරේ නැහැ. අපි change එකක් කරේ Apache එකේ විතරයි. Apache file එකක් විතරයි change කරේ. එන Apache කියන server එක. Apache කියන්නේ server එක. ඒ server එකේ configuration file එකක් විතරයි අපි change කරේ. ඒ නිසා ඒක විතරක් restart කරන්න. දැන් මෙතනින් close කරන්න control panel. මෙතනින් close කරනකොට මෙහෙන් close වෙනවා exit වෙන්නේ. quiet වෙන්නේ. quiet එක click කරා නම් සම්පූර්ණ exit. දැන් browse එක කරන් type කරන්න. enter කරන්න.